සුබ දවසක් පුතේ ඔයාලා හැමෝටම. එතකොට මේ වෙද්දී අපි තාපයේ පාඩම ඉස්සරහට අරගෙන යන්නේ. ආරම්භයක් විදිහට අපි ගත්තේ තාපය තාපමිති හා අවස්ථා විපර්යාසය කියන එක නේද? එතකොට දරුවනේ තාප මිතියේ මේ වෙද්දී පුතාලට අපි සාකච්ඡා කරලා තියෙනවා. තාපමිතියේ මූලික වශයෙන්ම අපිට තියෙන්නේ විශිෂ්ට තාප ධාරිතාවන් සහ තාප ධාරිතාවන් පිළිබඳ අර්ථ දැක්වීම. ආසන්න වශයෙන් ওই වායු සම්බන්ධව තාප ධාරිතා අර්ථ දක්වලා අපි ඔයාලට පන්ති අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරනවා අලුත් දෙයක් මොකද්ද? ඔයාගේ ගණන් විසඳීම සඳහා තාප හුවමාරු වීම සඳහා ප්‍රකාශන ගොඩනැගීම. එතකොට බහුල පන්ති වල මේක කරන්නේ නැහැ. ඒගොල්ලෝ අර්ථ දැක්වීම එක ගණන් හදන්න පටන් ගන්නවා. නමුත් මම ගණන් හදන්න අවශ්‍ය ඔබට වටපිටාවක් සෛද්ධාන්තිකව ලියලා දීලා තියෙනවා. එතනින් පස්සේ තමයි අපි ගණන් හදන්න පටන් ගන්න. හරි. එතකොට පුතාලට මේ වෙද්දී තාපමිතියේ ඒ කොටස් වල මම හිතන්නේ එක කොටසක් ඇරෙන්නට අනිත් සියලුම අවස්ථාවන් ටික දීලා ඔයාලට මම ගැටලුවක් කරට කරන්නත් කියලා තියෙන්නේ ඇති. හරි. එතකොට අපි අද ඒ නවත්තපු තැනින් ඒ කියන්නේ පුතාගේ පිටු අංක දරුවනේ 4 ඔබට මතක ඇති අපි පිටුවේ අර්ධයක් තියාගන්න කියලා කිව්වා ඔයාලට. පුතාලා එතන එතකොට අපි ආපු විදියට ගියොත් මේක නිකන් ප්‍රශ්න අංක 6 වගේ තමයි අපි දාගෙන ආවේ. නැත්නම් ඇත්තටම මේක ගැටළු ටයිප් වලට ගත්තොත් 6 වෙනි ආකාරය වගේ තමයි එන්නේ. හරි කොහොම හරි කමන්නේ. ඒකේ අර්ථේ පුතාලා අංක 6 දාගෙන හරි ගැටළු ආකාරය 6 කියලා දාගෙන හරි කමන්නේ. ලියාගෙන යන්න මෙහෙම. සර්වසම කැලරිමීටර් දෙකක් තුල සර්වසම කැලරිමීටර් දෙකක් තුල විශිෂ්ට තාප ධාරිතාවන් C1 හා C2 විශිෂ්ට තාප ධාරිතාවන් C1 හා C2. හරි. පුතා මෙතනදී පෙන්වන්න ඕන C1 වරහන් ඇතුලේට වඩා C2 ලොකුයි. එතනදිත් අපිට එතකොට C2 කුඩායි කියන එක පෙන්නගමු. වන ද්‍රව දෙකක සමාන ස්කන්ධ අන්තර්ගත කොට එකම ශීඝ්‍රතාවයකින් තාපය සපයන තාපන දඟර දෙකක් උපයෝගී කරගෙන කාමරුෂ්ණත්වයේ සිට පද්ධති දෙක රත් කරන්නේ නම් පද්ධති වලින් බාහිර පරිසරයට තාපහානියක් සිදු නොවන්නේ යයි සලකා කාලය සමග එක් එක් පද්ධතියේ උෂ්ණත්වය වෙනස් වන අන්දම එකම අක්ෂතලයක් මත දක්වන්න. හරි. එතකොට මේගොල්ලන්ගේ ශමතාවත් පුතේ සමානයි. අපි හිතමුකෝ T කාලයක් පුරාවට තාපය දුන්නා කියලා. හරි. එතකොට කැලරිමීටර් සර්වසම නිසා තාප ධාරිතා පුතාලට එකම ඉලක්කම තමයි සංකේතයෙන් ලියන්නට වෙන්නේ. එතකොට මෙවැනි සිස්ටම් දෙකක් තියෙනවා. ඒ දෙකේම උෂ්ණත්ව වෙනස් වීම කාලයත් එක්ක එකම ප්‍රස්ථාරයකට ගන්න කියලා කියනවා. ඉතින් ඔයාලට ප්‍රස්ථාරය එතකොට කාලයත් එක්ක උෂ්ණත්වයේ විචලනය කිව්වොත් ඔබ තේරුම් ගන්නට අවශ්‍යයි කාලය x අක්ෂර දාලා උෂ්ණත්වය අපිට t කියලා ගමු. y අක්ෂයේ තියෙන ප්‍රස්ථාරය අඳින්න වෙයි. පටන් ගද්දී නම් කාම රුෂ්ණත්වයෙන් පටන් ගන්න නිසා t r ගේ මේක අනිවාර්යෙන් ප්‍රස්ථාරය පටන් ගැනීමට ඕන. ඉතින් මෙවැනි තැනක පුතාලට සමීකරණයක් ගොඩනගාගෙන ප්‍රස්ථාරයේ කොයි වගේද ඉන්නේ කියලා ඕනනම් සම්බන්ධතාවක් හැදුව හැකි. ඔබ සාධාරණ වශයෙන් මේ තැනක t කාලයක් පුරා මේ පද්ධතියකට තාපය දෙද්දි කාම රුෂ්ණත්වයේ t r ගේ සිට පද්ධතියේ උෂ්ණත්වයේ t කියන තැනට වැඩි වුණා කියලා හිතන්න. එතකොට මෙතන t එකෙන් පෙන්වන්නේ උෂ්ණත්ව දැන් වෙනසක් නෙමෙයි යම් තැනක උෂ්ණත්වයක්. t r ගෙන් නම් t දක්වා රත් වුණා. එතකොට අපිට කියන්න පුළුවන් තාපන දඟරය පිටකල තාපේ සමානයි සාධාරණ වශයෙන් මොකද්ද පද්ධතිය ලබාගත් තාපය. තාපන දඟරේ පිට කරන තාපේ p වරක් t. මොකද අපි දන්නවා මේක කලිනුත් ශ්‍රමතාව කාලෙන් ගුණ කරාම තාපය දුන්නු. ආට එනවා තාපය පිට කරපු.
පද්ධතිය තාපය ලබා ගද්දි මෙතන ද්‍රව්‍යයේ කැලරිමීටරය දෙන්නම ඉන්න නිසා මේ දෙන්නගේම මුළු තාප ධාරිතාව ලිව්වොත් ඔයාට ද්‍රව්‍යයක MC කියලා දැන් අපි ලියමු ධන කැලරිමීටර එක කැපිටල් C වතාවක්. එතකොට තාප ධාරිතාව මුළු තාප ධාරිතාව ඉල්ල තියෙනවා. එතකොට තාප ධාරිතාව දන්නවා නම් ඒක ඔයා උෂ්ණත්ව වෙනසෙන් ගුණ කරන්න ඕන. එතකොට උෂ්ණත්ව වෙනස වෙන්නේ θ ඍණ θ. පැහැදිලි දරුවනේ මේ ටික? මොකද මේවා මම මෙහෙම කියාගෙන යන්නේ ඔබ මේක කලින් දන්න දෙයක් නිසා. මෙතෙන්ද වගේ y අක්ෂයට θ එන්න ඕන නිසා අපි මෙතන θ උක්ත කිරීමක් කරනවා. පුතාගේ මේ වරහනේ මේ පැත්ත බෙදුවොත් θ ඍණ θ r කියන එකයි p බෙදීම mc ධන c වතාවක්. වාගේ මෙයාගෙන් බෙදුවා වතාවක් මෙතන t ඉන්නවා. හරි t ඊට පස්සේ ඔයාලට θ ම උක්ත වෙනවා. අපි එක පියවරෙන්ම උක්ත කරනවා නම් මේ θ මේ පැත්තට දැම්ම හැකියි. බොරු නිකන් ඊට ප්‍රශ්න ඇති කරගන්න ඕනේ. මෙයා මෙහාට දාමු ධන θ කියලා. එතකොට මේක y අක්ෂයට ගියොත් මේක වාගේ අනුක්‍රමණීය විදිහට ඉන්නවා. මොකද කාලය x අක්ෂයේ තියෙන නිසා. එතකොට ධන c. ඒ කියන්නේ වට y = mx ධන c ආකාරයේ ප්‍රස්ථාරයක් ලැබීමට නියමිතයි. ප්‍රස්ථාරයේ අනුක්‍රමණය දරුණේ පේනවා. ඔයාගේ තාපන දංගරේ ක්ෂමතාවය හොඳට බලා ගන්න. බෙදන්න තියෙනවා පද්ධතියේ මුළු තාප ධාරිතාවෙන්නේ. MC ධන C මේ කියන්නේ ඔයාගේ මේ වෙද්දී තාපය ලබා ගන්න සිස්ටම් එකේ මුළු තාප ධාරිතාව. හරි? MC ධන C කියන්නේ තාපය ලබා ගන්න සිස්ටම් එකේ මුළු තාප ධාරිතාව. එතකොට ඔන්න ඔය පදෙන් තමයි ඔයාගේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය පෙන්වන්නේ. දැන් මේකේ වටිනාකම තමයි මේ අවස්ථා දෙකේම මේ සිස්ටම් දෙකම ගැන හිතුවොත් දෙකේම P සමානයි ද්‍රව ස්කන්ධය සමානයි කැලරිමීටර සඳ නිසා කැපිටල් C සමානයි. එකම වෙනස තියෙන්නේ ද්‍රවවල විශිෂ්ටතා පදාර්ථය විතරයි. හරි. දැන් බුම්මාගෙන ඉන්න නැතුව මට කියහල්ලා විශිෂ්ටතා පදාර්ථව අඩු වුණොත් නේ මෙයාව අඩු වෙන්න බැලුවොත් එතකොට අනුක්‍රමණයට ඉන්න මේ පදයට මොකද වෙන්න බලන්නේ? හරියටම හරි එක වැඩි වෙන්න බලනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් පළවෙනි පොයින්ට් එක ඔයාගේ මෙන්න මේ පදයේ මුලින්ම පෙන්වන්නේ මතක තියාගන්න තාපය ලබා ගන්නා පද්ධතියේ මුළු තාප ධාරිතාව. හරි? එතකොට අපිට ඊගාවට කියන්න පුළුවන් ඉහත C අඩු වන විට මේ සිම්පල් C විශේෂ තාප C අඩු වන විට ඔයාලට පේනවා සමීකරණට අනුව ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩි වෙයි. එහෙනම් දැන් ඔයාගේ C අඩු එකාගේ අනුක්‍රමණය වැඩි වෙන්න ඕන. ඒතකොට C අඩු C එකනේ. එහෙනම් ඔයාගේ දැන් පේනවා අන්තක්ඛණ්ඩය θr නම් θr ගෙන් පටන් ගත්ත ඔයාට සරල රේඛා දෙකක් දෙන්න උනා. හැබැයි අනුක්‍රමණ සමාන නැහැ. දැන් මේකේ වැඩි අනුක්‍රමණයක් ඒ කියන්නේ තිරසත් එක්ක අපිට ලොකු කෝණයක් හදලා තියෙන්න ඕන විශිෂ්ටතා පදාර්ථව අඩු එක. ඒ කියන්නේ මේක C1 වෙන්න ඕන මේක C2 වෙන්න ඕන. හරි. මේකේ ඔබට ලොකු තව කතාවක් තේරුම් ගන්න තියෙනවා. ඔබ කල්පනා කරලා බැලුවොත් මේ බාණ්ඩ මේ ඔක්ක ප්‍රස්ථාරයක අනුක්‍රමණය කියන්නේ ඔබට කිසියම් ඩෙල්ටා T කාලයකදී මෙයාගේ උෂ්ණත්වය වැඩිවීම ඩෙල්ටා T තමයි පෙන්වන්නේ. අනුක්‍රමණය. ඒක ඔබට මේ ප්‍රකාශනයක් විදිහට ආවට ඇත්තටම θ හා T අතර ප්‍රස්ථාරයේ අනුක්‍රමණය කියන්නේ මොනවා හරි ඩෙල්ටා T කාලයකදී උෂ්ණත්වය වැඩිවීම. පස්සේ ඉතින් මේ දෙන්න බෙදුවාම ඔබට එන්නේ තප්පරයකදී සිදුවන උෂ්ණත්වය වැඩිවීම. ඒකට අපි එකම ඩෙල්ටා T කාලයක් ගැන හිතුවොත් මෙන්න මේ දිගට සමාන දිගක් පුතේ මෙතන හිතුවොත්. ඒතකොට එකම ඩෙල්ටා T කාලයක්නේ. එතකොට ඩෙල්ටා T බලන්න මේ ප්‍රස්ථාරයේ ඩෙල්ටා T කාලයකදී ඩෙල්ටා T වැඩි. මෙතන ඒ ඩෙල්ටා T කාලයේදී නැත්නම් අපි මේක කමන්නේ. ඔහොම ගමුකෝ. තප්පර එකක් ගැන හිතලා ලියනවා වඩා හොඳයි. හරි. කොහොම හරි කමන්නේ. එකම දුරක් ගැන හිතලා ඩෙල්ටා T දිහා බැලුවොත් මෙතන උෂ්ණත්ව වැඩිවීමට වඩා මෙතන උෂ්ණත්ව වැඩිවීම වැඩි. ඒ කියන්නේ ඔබට තේරුම් ගන්න ඕන වඩා ඉක්මනින් රත් වෙන පද්ධතිය වෙන්නේ ඉක්මනින් උෂ්ණත්වය වැඩි වෙන එකයි. එතකොට නැත්නම් වැඩිපුර උෂ්ණත්වය වැඩි කරගන්න එකයි. එතකොට මේ දෙන්නගෙන් නැත්නම් මේ පද්ධති දෙකෙන් වඩා ඉක්මනින් නැත්නම් පහසුවෙන් රත් කරගන්න පුළුවන් වෙන්නේ එක්කෙනා C1 ද්‍රව්‍ය අඩංගු පද්ධතිය. ඒ කියන්නේ විශිෂ්ටතා පදාර්ථව අඩු ද්‍රව්‍ය අඩංගු පද්ධතිය.
ඉතින් අපිට ඒකත් හරි හොඳ තර්කයක් නේද? මොකද විශ්‍රතා පදාර්ථය අඩුයි කියන්නේ ඒකේ වක්‍රාකාර තීරුම යාට සෙන්ටිග්‍රේඩ් 1කින් ඒව රත් කරන්න අවශ්‍ය තාප ප්‍රමාණය අඩුයි. ඒ කියන්නේ රත් කරන්න ලේසි. රත් කරන්න ලේසි පස්තාරයක රත් කරන්න ලේසි ද්‍රව්‍යයක කාලයත් එක්ක අපි එකම ශීඝ්‍රතාවකින් තාපය දෙද්දී උෂ්ණත්වය වඩා වේගයෙන් වැඩි වෙන්න පටන් ගන්නවා. හරි? එහෙනම් මේක හොඳ තර්කයක්. හොඳට මතක තියන් ඉන්න. මොකද්ද? අපි කියනවා විශිෂ්ටතා පදාර්ථ අඩු ද්‍රව්‍යයක් වඩා පහසුවෙන් රත් කරන්න පුළුවන්. එවැනි ද්‍රව්‍යයක වලට පේනවා කාලය සහ උෂ්ණත්වය අතර පස්තාරයේ අනුක්‍රමණය වැඩිවීම නැත්නම් අනුක්‍රමණය වැඩියෙන් සාපේක්ෂව වැඩියෙන් පේනවා. ඒකට හේතුව තියෙන්නේ යම් කුඩා කාලයකදී අනිත් ද්‍රව්‍ය වලට වඩා ඉක්මනින් එයාගේ උෂ්ණත්වය වැඩි කර ගැනීම. හරි. ඒත් එක්කම සාමාන්‍යයෙන් අපිට ප්‍රබලව හම් වෙන ද්‍රව අතරින් හුඟක් ද්‍රව වලට සාපේක්ෂව ජලයේ විශිෂ්ටතා පදාර්ථය වැඩි. ජලයේ විශිෂ්ටතා පදාර්ථය වැඩි. ඒ කියන්නේ රසදිය වගේ ද්‍රවයක් ගත්තත් වඩා ඉක්මනින් ඒගොල්ලෝ රත් කර හැකි. පොල් තෙල් ඔය ඔබට හම්බෙන දිනදා දන්න ඕනම ද්‍රවයකට වඩා බහුල වශයෙන්ම අපිට හම්බෙන ජලය කියන ද්‍රවයේ විශිෂ්ටතා පදාර්ථය වැඩි. එතකොට එහෙනම් ජලයට ලොකු තාපයක් ගන්න පුළුවන් එයාගේ ලොකු උෂ්ණත්ව වෙනසක් වෙන්නේ නැතුව අනිත් ද්‍රවත් එක්ක සංසන්දනය කරොත්. ඒ කියන්නේ ජලයේ සෙන්ටිග්‍රේඩ් 1කින් රත් කරන්න අනිත් ද්‍රවයකට සාපේක්ෂව ලොකු තාපයක් දෙන්න ඕන. ඒ කියන්නේ ජලයට ලොකු තාපයක් ගබඩා කරගෙන ඉන්න පුළුවන්. අවශෝෂණය කරගන්න පුළුවන්. එයාගේ උෂ්ණත්වයේ ලොකු විචලනයක් ලබා ගන්න නැතුව. ඒක නිසා පුතේ ජලය අපි හොඳ සිසිල කාරක ද්‍රවයක් විදිහට පාවිච්චි කරනවා. ඒ කියන්නේ මොකක් හරි දෙයක් සිසිල් කිරීම සඳහා හොඳම ද්‍රවයක් විදිහට අපිට එදිනදා ජීවිතේ හම්බ වෙනවා. මොකද්ද? ජලය. ඒතොර එහෙනම් මට ආය වක්‍රාකාරව තර්කයක් එන්න පුළුවන්. මොකද්ද? හොඳ සිසිල කාරක ගුණයක්. ඒ කියන්නේ සිසිල් කිරීම සඳහා අවශ්‍ය හොඳ ගුණයක් තමයි ද්‍රවයක මොකක් වීමද? අන්න හරි විශිෂ්ටතා පදාර්ථාව වැඩි වීම. ඉතින් මම මේ කිව්වේ මේ කිව්ව කතාව ඔයාට විවිධ කෝණ වලින් වගන්ති ප්‍රශ්න ස්වරූපෙන් අහන්න පුළුවන්. ඉතින් ඔබට ඒක නිසා මෙතන ඇතුලේ පෙන්වන්නේ පොඩි කාරණා විදියට තිබ්බට මේක අහනවා විවිධ මානයන්ගෙන්. කොයි මානෙන් ඇහුවත් අහන්න එකම පොයින්ට් එක මොකද්ද? අවසානට මෙතනදී පේන වැදගත්ම දේ විශිෂ්ටතා පදාර්ථ අඩු නම් රත් කරන්න ලේසි. රත් කරන්න ලේසි ද්‍රවයක ප්‍රස්ථාරය අනුක්‍රමණය වැඩි. උෂ්ණත්වය සහ කාලය අතර ප්‍රස්ථාරය අනුක්‍රමණය වැඩි. එතකොට රත් කරන්න අමාරුයි කියන්නේ විශිෂ්ටතා පදාර්ථ වැඩි. රත් කරන්න අමාරු ද්‍රව හොඳයි මොනවා හරි ද්‍රවයක් සිසිල් කරගන්න. ඒකෙන්ද අපි වාහනයක රේඩියේටරය. මොකක්ද එයාගේ කාර්යභාරය වෙන්නේ? මෝටර රථයක රේඩියේටරේ කාර්යභාරය මොකක්ද? එන්ජින් එක නිපදවන තාපය පුතේ ගොඩාක් නේද? ඒ තාපයේ එන්ජින් එකේ බොඩි එකම ගන්න ගත්තොත් එයාව ප්‍රසාරණය වෙලා ඒ තාපයෙන් නේද එන්ජින් එකේ වෙන ප්‍රශ්න එනවා. එතකොට ඔය එන්ජින් එකක් හීට් වුණා කියලා එහෙම ඔය ලංකාවේ නම් හරි ලේසියෙන් ඔක දකින්න පුළුවන්. මොකද තියෙන්නේ ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ අතිබහුතරයක් පරණ ජගබකනේ තියෙන්නේ නේ. ඉතින් ඕවා නිතර හීට් වෙනවා. දකින්නද එක පාටම බස් එක හීට් වුණා කියලා නේද? ඩ්‍රයිවර් මහත්තයා බස් එක හිටවගෙන වතුරක ගහ එන නාට්‍ය නටනවා. ඒ වෙන්නේ එන්ජින් එක අපි එයාගේ નિયમિત ක්‍රියාකාරීත්වයට වඩා වැඩි උෂ්ණත්වයකට ගියාම එතකොට එයාගේ එන්ජින් ඇතුලේ තියෙන පිස්ටන් අරම එයා බදනවා. හරි. එතනදී එකක් තමයි ඔය පිස්ටනේ ලිහිසිකාරක ද්‍රවවල ඝනත්ව අඩු වෙලා හෙන ප්‍රශ්න එනවා. ඉතින් ඒක නිසා අපිට හරි වැදගත් මෝටර රථයක එන්ජින් එක පුළුවන් තරම් කූල් එකේ තියාගන්න එක. පුළුවන් තරම් එයා හීට් කරන එක නවත්ත ගන්න ඕන. ඉතින් ඒකට අපිට එන්ජින් එකේ තාපය මොනවා හරි මාධ්‍යයක් භාවිතා කරලා එළියට අරගෙන යන්න ඕන. ඉතින් ඒකට අපිට තියෙන හොඳම මාධ්‍යයක් තමයි ඒ එන්ජින් එකත් එක්ක ස්පර්ශ වෙන විදිහට අපිට ද්‍රවමය මාධ්‍යයක් ගලවන්න සැලැස්සුවොත් ඕක ඒතොර කරන්නේ එන්ජින් එක වටේට තඹනල හරහා හරි නැත්නම් වෙනත් ලෝහයකින් සාමාන්‍ය තඹ තමයි පාවිච්චි කරන්නේ. තඹ ඇලුමිනියම් ඔයගේ මට හරියටම මෝටර් මෙකැනික්ස් මට මතක නැහැ. ඉතින් මම මේ පැත්ත නොකිය ඉන්න. ඒතොර තඹ නලයකින් ගිහින් ඔයගේ ජලය හරි නැත්නම් කූලන්ට් නිදාන්නේ සාමාන්‍යයෙන්. කූලන්ට් කියන්නේ ඒකේ දැන් ජලය ඔයාගේ මෝටර රථයට දැම්මහම සිසිල් කියන ගුණය සිසිලකාරක ගුණය හොඳයි.
නමුත් ජලය නිසා ඔයාගේ ලෝහමය කොටස් රේඩියේටරේ තියෙන ලෝහමය කොටස් මල බඳින්න බලනවා. ඒක නිසා එහෙම අර ඒකේ ලෝහයත් රැකගෙන නේද හොඳ සිසිලකාරක ගුණයත් වැඩි කර ගැනීම සඳහා ඉතින් එක ජලයමය මාධ්‍යයක් තමයි ජලයට තව සංඝටක එකතු කරනවා. එහෙම එකතු කරපුවා තමයි කූලන්ට් කියන්නේ. හරි. ඉතින් එහෙම කූලන්ට් ගන්න සල්ලි නැතුව ගියාට පස්සේ ඉතින් අපි නේද මොටර තවුතෙන්ම ගත්තාම කූලන්ට් දාලා පදිනවා. අතේ තියෙන සල්ලි ඔක්කොම වියදම් කරනවානේ මොටර රතේට. පස්සේ ඔක අපිට එපා වෙලා යනවා. එතකොට ඉතින් නේද අල්ලපිරින්දෙන් වතුර බාල්දියක් අරගෙන රේඩියේටරේ පුරවගෙන යනවා. මේක මොටර රත පදින මිනිස්සු දන්නවා. ඔය පරණ ලොකු ලෝරි වලට නම් ජීවිතේ කූලන්ට් දැකලවත් නැහැ පුතේ. මං හිතන්නේ ඉපදුනාට පස්සේ අවුරුදු ගානකට කූලන්ට් දැකලවත් නැහැ. ඒගොල්ලෝ වතුර බාල්දි පිටින්නේ ඔය පස්සේ කාණුවලත් වතුර අරන් දානවා. මම කියන්නේ මේ කොහමද රේඩියේටරේට සලකන විදිය. හරි කොහමද එතන යන්නේ සිද්ධාන්තය රේඩියේටරය සිසිල්කාරක ද්‍රවයකින් සිසිල් කිරීම. තමයි යාගේ තියෙන භෞතික විද්‍යා සිද්ධාන්තය. ඒතොර යා එන්ජින් එකේ තාපය අවශෝෂණය කරගන්නවා ද්‍රවයකට. ට්‍රාන්ස්ෆර් කරනවා ද්‍රවයකට. ඊට පස්සේ ඒ ද්‍රවය ඒ තාපය ගබඩා කරගන්න එක තමයි එතන ප්ලෑන් එක වෙන්නේ. ඊට පස්සේ ද්‍රවය වෙනම සිස්ටම් එකකින් කූල් කරන්න ඕන. ඒක වෙනම ප්ලෑන් එකක්. හරි. එතකොට ද්‍රවය එන්ජින් එකේ තාපය අරගෙන වෙන පැත්තට එනවා. අරගෙන ඇවිල්ලා එයා කූල් වෙනවා තා තැනකින්. හරි. එතකොට ඒකට ඔය ෆෑන් එකක් දාලා ඊට පස්සේ ඒ තාපය වාතයට මාරු කරලා දානවා. ඉතින් ඒ වගේ ඒවට ක්‍රම තියෙනවා. ඉතින් අපි ඒවා මෙතන කතා නොකරෙමු. නමුත් ඔබට ගැටලු වලදී හම්බෙන්න පුළුවන්. හම්බෙද්දී ඔක්කොම විස්තර කරනවා. ඔබට තියෙන්නේ භෞතික විද්‍යා සංසිද්ධිය තේරුම් ගන්න එක විතරයි. එහෙනම් අපිට ජලය හොඳ සිසිලක කාරකයක් යයි තේරුම් ගැනීම වැදගත්. එහෙම වෙලා තියෙන්නේ මොකද්ද ජලයේ විශිෂ්ටතා පදාර්ථය වැඩිවීමයි. හරි එහෙනම් පුතාලා මේ ටික පෙන්න ගන්න අපි ඕක සම්බන්ධව පේලි කිහිපයක් ලියා ගමු. එතකොට පුතාලා රූපය පොඩියට ඇඳ ගන්න වම් පැත්තට බර වෙන රූප දෙක. ඇඳගත්තට පස්සේ අපි ප්‍රස්ථාරය ඇඳගමු මේ රූප දෙක ඉස්සරහින් පොඩියට ඇඳ ගන්න. මොකද යටින් පුළුවන් තරම් පේලි 3-4ක් ලියන්න ඉඩ තියාගෙන මේ වැඩේ කරගන්න. මට පිටු භාගයක්ම තියෙනවා. ඊට පස්සේ මේ ප්‍රස්ථාරය අඳිද්දිම දකුණු පැත්තේ මේ සමීකරණය තියා ගන්න ඕන. හරි ඒකත් ඔළුවේ තියන් කරන්න. හරි එහෙනම් පුතාලා රූපය ඇඳා ප්‍රස්ථාරය ඇඳා ඊට පස්සේ තාපන දඟලේ පිට කරන තාපය සමානයි පද්ධති ලබා ගන්න තාපය කියලා මෙතනට එන්න. හරි. ඔතන ඩයලොග් y සමාන mx ධන c ආකාරයේ විදිහට පස්ථාරෙත් තියලා තියන්න. හරි. ওই ටික කරලා ඉවරයි කියලා හිතාගෙන මම දැන් නෝට් එක දෙනවා වීඩියෝ එක නවත්තලා පුතා කරගන්න. ඒත් එක්කම මෙන්න මේ කතාවත් මෙතන පෙන්නන්න. හරි. එතකොට ওই ටිකට ආවනම් හරි. ওই ටික පෙන්නලා ඉවර නම් පුතාලා මෙතනම මේකත් මෙහෙම දාගන්නකො. මේක ලියන තැනම කාලක්ෂය t මට ඉන්න බදින් සමම ගන්නෙ. මෙතනම දාගන්න ප්‍රස්ථාරයේ අනුක්‍රමණය. ප්‍රස්ථාරයේ අනුක්‍රමණය. හරි. ඔයාට ඒක උනම් මේ කෝණයක tan නගය කියලා ගත්තොත් tan θ සමානයි එකක් ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t. හරි. මේ ඩෙල්ටා t බෙදීම ඩෙල්ටා t කිව්වේ. ඒක සමානයි p බෙදීම mc ධන c කියලා ලියාගන්න. හරි. mc ධන c. හරි. ඔතන යනකම් ලියලා ඊට පස්සේ අපි ඔයාට අර යටින් ඉඳ තියාගන්න කිව්ව තැන ලියාගෙන යමු. හරි. ලියාගෙන යන්න පළවෙනි පොයින්ට් එක. පළවෙනි පොයින්ට් එක කාලය සමග උෂ්ණත්වය නිරූපණය කරන ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් තප්පරයක් තුළදී පද්ධතියේ උෂ්ණත්ව වෙනස් වීම පෙන්වන අතර එම අනුක්‍රමණය ලියන්න මේක p බෙදීම mc ධන c මගින්ද ලැබෙන බව පැහැදිලි වේ. දෙවෙනි පොයින්ට් එක මෙහි mc ධන c යනු තාපය අවශෝෂණය කරගන්නා පද්ධතියේ මුළු තාප ධාරිතාව වේ. තාපය අවශෝෂණය කරගන්නා පද්ධතියේ මුළු තාප ධාරිතාව වේ.
තුන්වෙනි පොයින්ට් එක ලියන්න. සමීකරණයට අනුව තාපදාර්ථතාව අඩු පද්ධතියක එනම් විශිෂ්ට තාපදාර්ථතාව C1 වන ද්‍රවය අඩංගු පද්ධතියේ අනුක්‍රමණය වැඩි විය යුතු බව පැහැදිලි වේ. අනුක්‍රමණය වැඩි විය යුතු බව පැහැදිලි වේ. හරි. තව තොරතුරු දාලා ලියන්න. තවද තීටා හා ටී අතර ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩිවන ද්‍රවවල අනුක්‍රමණය වැඩිවන ද්‍රව කියලා කියනවා. අනුක්‍රමණය වැඩිවන ද්‍රව වඩා පහසුවෙන් රත් කළ හැක. එමෙන්ම අනුක්‍රමණය අඩු ප්‍රස්ථාර ලැබෙන ද්‍රව කුඩා උෂ්ණත්ව වෙනස් වීමකදී විශාල තාප ප්‍රමාණයක් අවශෝෂණය කරගන්නා ද්‍රව ලෙස ක්‍රියා කරයි. මෙවැනි ද්‍රවවල ලක්ෂණය වන්නේ විශිෂ්ට තාපදාර්ථතාව ඉහළ අගයක් ගැනීමයි. ඒගොල්ලන්ට එබැවින් විශිෂ්ට තාපදාර්ථතාව ඉහළ අගයක් ගන්නා ද්‍රව රත්වන පද්ධතීන් වල තාපය අවශෝෂණය කර ගැනීම සඳහා භාවිතා කරන සිසිලකාරක ද්‍රව ලෙස භාවිතා කරයි. හරි. එහෙනම් පුතාලට තුටක් වැඩිපුරත් එක්ක කාරණා ටිකක් දුන්නා. මම හිතනවා ඔබ ඊට කළමනාකරණය කරලා ඒක ලියා ගන්නට ඇති කියලා. හරි. මෙතනින් පස්සේ අපිට අවස්ථා විපර්යාසී સિદ્ધාන්ත ආරම්භ කිරීම කරන්න පුළුවන්. දරුවනේ අවස්ථා විපර්යාසය කියන්නේ අපි දන්නවා පදාර්ථයක් ඝන ද්‍රව වායු කියන අවස්ථා තුන එක් අවස්ථාවක ඔය අවස්ථා තුනෙන් එක් අවස්ථාවක කාමරුෂ්ණත්වයේදී ඉන්නවා. දැන් උදාහරණයක් ජලය ගත්තොත් එයාගේ ඝන අවස්ථාව අයිස් නේ. ඒකට ඝන අවස්ථාව අපිට අයිස් කියලා මතක තියාගත්ත හැකි. උදාහරණයක් විදියට එයාගේ ද්‍රව අවස්ථාව ජලය අපිට බහුල වෙනෙක් කිනා. ඊට පස්සේ මෙතන හිමාලය වායු අවස්ථාව. එතකොට කාමරුෂ්ණත්වයේදී ඔය අවස්ථා තුනෙන් එකක ඉන්න පදාර්ථයට තාපය ලබා දුන්නහම එයා එක අවස්ථාවක ඉඳන් තවත් අවස්ථාවකට මාරු වෙනවා. දැන් උදාහරණයක් අපිට කාමරුෂ්ණත්වයේදීම කියලා කියන්න ඕනේ මොන හරි උෂ්ණත්වයෙන් අපි තුමු අයිස් විදිහට ඉන්න පදාර්ථයක් කියලා. එතකොට එයාට තාපය දුන්නොත් එයා ජලය බවට පත් වෙනවා. ඒ කියන්නේ ඝන අවස්ථාව ද්‍රව වෙනවා. එතකොට මේ සංසිද්ධිය අපි නම් කරනවා විලයනය කියලා. විලයනය. ඒතර විලයනයේදී හොඳට මතක තියාගෙන ඉන්න පදාර්ථයේ තාපය අවශෝෂණය කරලා තියෙනවා. එයාට තාපය දෙන්න ඕන. හරි? අපි තාපය දෙන්න ඕන. මෙතන අඳින්න ඕනේ. දැන් ද්‍රවයකට දිගින් දිගටම තාපය දුන්නොත් යම් අවස්ථාවකදී මේ ද්‍රවය වායු කලාපයට යන්න ගන්නවා. නැත්නම් ඒ ද්‍රවයේ වාෂ්පය හදා ගන්නවා. එතකොට ජලය දිගින් දිගටම යම් අවස්ථාවකදී තාපය දෙමින් හිටියොත් එක වෙලාවකදී මෙහා
වායු කලාපයට නැත්නම් හිමාලය බවට පත් වෙන්න පටන් ගන්නවා. මේකට කියනවා වාෂ්පීකරණය කියලා. වාෂ්පීකරණය. පැහැදිලිද? සමහර පදාර්ථ තියෙනවා දරුවනේ ඝන අවස්ථාවෙන් තාපය අරන් කෙලින්ම වායු අවස්ථාවට යන ඒවාක් තියෙනවා. එහෙම වුණොත් අර ද්‍රව අවස්ථාව මගහැරලා යන නිසා මේකට කියනවා ඌර්ධ්‍රව පාතනය කියලා. හරි ඌර්ධ්‍රව පාසන. එතකොට හැමතිස්සෙම මේ කතන්දරයේදී තාප අවශෝෂණය කරනවා නම් පදාර්ථය තාපය පදාර්ථය අවශෝෂණය කරනවා නම් අපිට දකින්න පුළුවන් ඝන අවස්ථාව ද්‍රව වෙනවා. ඝන ද්‍රව වෙන්න පුළුවන්. ද්‍රව අවස්ථාවක් වායු අවස්ථාවට යන්න පුළුවන් තාප අවශෝෂණයකදී. බැරි වෙලාවක තාප විමෝචනයක් නම් වෙන්නේ. තාප විමෝචනයකදී ඔබට වෙන්නේ ඔකේ අනිත් පැත්ත. ඒ කියන්නේ වාගේ වායු කලාපයේ ඉන්න එක්කනේ ද්‍රව කලාපයට එනවා. ඒ කියන්නේ මේකේ රිවර්ස් එකත් ඔට්ටුයි කියලා කියන්නේ. මේ පැත්තට එන්නත් පුළුවන්. වායු කලාපේ කියන්නේ ද්‍රව කලාපයට එන්නත් පුළුවන්. හරි. එතකොට මේකත් බැරිකමක් නේ. එතකොට විශේෂයෙන්ම මේ දෙකත් එක තමයි අපේ ගනුදෙනුව තියෙන්නේ. එතකොට වායුවක් ද්‍රවයක් බවට පත් වුණොත් තාප විමෝචනයක් වෙනවා. ද්‍රවයක් ඝන බවට පත් වීමෙදිත් වෙන්නේ එයා අර අවශෝෂණය කරපු තාපය අනෙක් පැත්තට පිට කරලා දානවා. එතකොට ඝන අවස්ථාවේ තියෙන ප්‍රධානම ලක්ෂණයක් වෙන්නේ ඝන අවස්ථාවේ තියෙන ප්‍රධානම ලක්ෂණයක් වෙන්නේ මෙයාට නිශ්චිත හැඩයක් තියෙනවා. නිශ්චිත හැඩයක් තියෙනවා. මේ හැඩයට හේතු වෙලා තියෙන්නේ මෙයාගේ අණු එකිනෙක ළඟින් පැක් වෙලා අණු අතර අපිට සැලකිය යුතු අන්තර් අණුක ආකර්ෂණයක් තියෙනවා. එතන මේ අවස්ථාවේදී ප්‍රබල අන්තර් අණුක ආකර්ෂණ බලයක් තියෙනවා. ප්‍රබල අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා කරනවා. එතකොට මෙයාට තියෙන්නේ අණු වලට කම්පණය වීමේ නිදහස විතරයි තියෙන්නේ. එක තැනක ඉඳන් තවත් තැනකට අණුට යන්න බෑ. හරි? අණු වලට නිශ්චිත පිහිටුමක දෙපසට කම්පණය වීමේ නිදහස පමණක් පවතී. ඔක තමයි මෙයාට තියෙන්නේ. හැබැයි ද්‍රව වලට එහෙම නෙමෙයි. අන්තර් අණුක ආකර්ෂණ බල දුබලයි. ඒක නිසා ද්‍රව වලට ස්තර වශයෙන් චලනීය විය හැකියි. එක අණුවකට යන්න බෑ. අණු කිහිපයක් එකට ස්තරයක් විදිහට යනවා. මෙතනදී මේ වායු කලාපයේදී අන්තර් අණුක ආකර්ෂණ බල නොගිනි හැකි තරම් වෙනවා. අණු වලට වෙන වෙනම චලිත වෙන්න පුළුවන්. දැන් මේගොල්ලෝ නිශ්චිත හැඩයක් කොටින්ම ගන්නෙ නෑ. මෙයා බඳුනේ හැඩය ගන්නවා. මෙයාට පරිමාවක් ගැනවත් කතා කරන්න බෑ මෙයාගේ. මෙයාගේ පරිමාව අර ස්තරයක් වශයෙන් තියෙන නිසා ඒ කියන්නේ අණු එකිනෙක ගැලවිලා එළියට යන්නේ නෑ. ඒතකොට ඒගොල්ලන්ට කට්ටියම එකට ඉන්නවා. නියත පරිමාවක් මෙයාට තියෙනවා. මෙයාට නිශ්චිත හැඩයකුත් තියෙනවා පරිමාවකුත් තියෙනවා. මෙයාට නිශ්චිත හැඩයකුත් නැහැ පරිමාවකුත් නැහැ. පරිමාවක් එහෙම ගන්න බෑ. ඒ අණු වලට ස්වාධීනව යන්න පුළුවන්. එක තැනකින් තවත් තැනකට. අන්තර් අණුක ආකර්ෂණ බල නොගිනිය හැකි තරම්. ඔය තමයි මේගොල්ලන්ගේ තියෙන ප්‍රධාන ලක්ෂණ වෙන්නේ. හරි. එතකොට අපි මෙතන මේ ප්‍රබල අන්තර් අණුක ආකර්ෂණ බලය අණු දෙක අතර බැඳෙන තියෙන ආකර්ෂණ බලය දුර්වල කරන්න මේ අණු අතර පරතරය ඈඩ් කරන්න ඕන. අන්න ඒකට අවශ්‍ය කාර්ය කරන්න තමයි අපි ඝන අවස්ථාවේ ඉඳන් ද්‍රව අවස්ථාවට යද්දී තාපය දෙන්න ඕන. ද්‍රව අවස්ථාවේ ඉඳන් වායු අවස්ථාවට යද්දී අන්තර් අණුක ආකර්ෂණ බලයෙන් මිදෙන තරමට මේ අණු ඈඩ් කරන්න ඕන. ඒකට අවශ්‍ය තාපය ලබා දීම තමයි වාෂ්පීකරණයේදී වෙන්නේ. එතකොට ඒකට අපි තාපය දෙන්න ඕන. ඒ අවශ්‍ය තාප ප්‍රමාණය හොයන එක තමයි මෙතන ඉලක්කය. අවසානට විලයන්ටයි වාෂ්පීකරණයටයි දෙන්න ඕන තාප ප්‍රමාණය. හරි එහෙනම් අපි අවස්ථා විපර්යාසය කියන සාරාංශගතව ආරම්භයක් දාගමු. පුතාගේ අවස්ථා විපර්යාසය කියන මාතෘකාවේ පස්වෙනි පිටුවේ ලියන්න මෙහෙම පදාර්ථයක් තාපය අවශෝෂණය කොට ඒවා
මෙන්න ලියන්න ඝන ඉරක් ද්‍රව අවස්ථාවටත් වසුණක් දෙක ද්‍රව ඉරක් වායු අවස්ථාවටත් ගමන් කරයි. තපත් කළ හැක. ගමන් කරයි කියලා ගන්න ගමන් කරයි. එලෙසම පදාර්ථයේ තාපය විමෝචනය කරන විට පදාර්ථයේ තාපය විමෝචනය කරන විට ලියන්න වායු ද්‍රව අවස්ථාවටත් ද්‍රව ඝන අවස්ථාවටත් පත් වේ. හරි. දැන් මෙවැනි ක්‍රියාවලියක් අවස්ථා විපර්යාසයක් නම් වේ. මෙවැනි ක්‍රියාවලියක් අවස්ථා විපර්යාසයක් නම් වේ. හරි. දැන් ඔයාලට මේ රූපයේ ඝන ද්‍රව වායු අවස්ථා ඇඳලා මෙන්න මේ විලේනය වාෂ්පීකරණය මේක දෙපැත්තටම යන්න පුළුවන් කියන එකත් ඊතල වලින් පෙන්වන්න. මේ ඝන අවස්ථාවේ තියෙන ලක්ෂණ දෙකක් පොඩියට ගොඩක් අපි ලොකුවට ලියන්න ඉඩ නැහැ එතන. පොඩියට ලියනවා මේ පැත්තකට දාලා වර මේ වම් පැත්තේ වගේ ඉඳ තියෙනවා. මේ අවස්ථාවේ ඝන අවස්ථාව ගැන පොඩ්ඩක් පැත්තක අපි පුංචි සටහනක් දාමු ඝන. ඊපස්සේ ද්‍රව අවස්ථාව ගැන මෙතන අපිට පොයින්ට් දෙකක් ලියන්න තියෙනවා. හරි ඔයාලා ප්ලෑන් කරගන්න. ද්‍රව අවස්ථාව ගැන පුතාලට මේ හරියෙන් හිතුවොත් පේලි කිහිපයක් එක පේලි දෙකක් ලියන්න තියෙනවා. පළවෙනි පොයින්ට් එක ලියා ගන්න පුළුවන්. ඒතර වායු අවස්ථාව ගැන මෙතනින් ඔහොම දකුණු පැත්තේ ඔයාලට ඉඩ සෙට් කරගන්න පොයින්ට් දෙකක් ලියන්න. පුඩාම අපිට ලියන්න මොකද මම ඉඩ දීලා නැහැ මේක මම මේකට ඇඩිෂනල් දෙන වැඩක්. හරි. ඝන අවස්ථාවට අදාළ රූපයෙන් නම් ඉවර නම් ඝන අවස්ථාවට අදාළව මෙන්න මෙහෙම ලියන්න. අණු අතර ප්‍රබල අන්තරාණුක ආකර්ෂණ බල ක්‍රියා කරයි. අණු අතර ප්‍රබල අන්තරාණුක ආකර්ෂණ බල ක්‍රියා කරයි. පළවෙනි පොයින්ට් එක. හරි. දෙවෙනි පොයින්ට් එක එබැවින් අණු නිශ්චිත පිහිටුමක් දෙපස කම්පණය වීම පමණක් සිදු කරයි. බැවින් අණු නිශ්චිත පිහිටුමක් දෙපස කම්පණය වීම පමණක් සිදු කරයි. මේ අවස්ථාවේ තියෙන ලක්ෂණය. ද්‍රව පැත්තේ ලියා ගමු. ද්‍රව වලට අදාළ ප්ලෑන් කරපු තැන. අණු අතර දුබල අන්තරාණුක ආකර්ෂණ බල පවතී. නැත්නම් අණු අතර පවතින අන්තරාණුක ආකර්ෂණ බලය සාපේක්ෂව දුබල වේ. අණු අතර පවතින අන්තරාණුක ආකර්ෂණ බලය සාපේක්ෂව දුබල වේ. ඊගා පොයින්ට් එක අණු ස්තර වශයෙන් එක් පිහිටුමක සිට තවත් පිහිටුමකට ගමන් කරයි. තනියම අණුවකට යන්න බෑ. සෙට් එකකට යන්න පුළුවන්. එකට සෙට් එකකට යන්න පුළුවන්. ඒකයි ද්‍රව ගලා යෑමේ හැකියාව තියෙන්නේ. අණු ස්තර වශයෙන් එක තැනක සිට තවත් තැනකට ගලා යයි. හරි. ඊට පස්සේ වායු. මෙතන අන්තරාණුක ආකර්ෂණ බල නොගිනිය හැකි තරම් වේ. යන්න අණු වලට තනි තනියව චලිත විය හැක. අණු වලට තනි තනිව චලිත විය හැක. එනේ ඒගොල්ලන්ට තව එක්කෙනෙක් මත ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ. එයාට තනියම යන්න පුළුවන්. හරි. මේ වගේ තැන්වල කම්පණය පමණයි තියෙන්නේ. මෙතන සෙට් එකක් එකට ස්තරයක් විදියට ගුලියක් විදියට යනවා. මෙතන තනි තනියම යන්න පුළුවන් අණු වලට. පැහැදිලි. හරි පුතේ. එතකොට මේ තමයි ඔයගේ පදාර්ථයේ අවස්ථාවන්. එතකොට මේක මීට වඩා බොහොම මම හිතන්නේ හොඳට කතා වෙයි කෙමිස්ට්‍රි වලදී මේක මේ අවස්ථාවන් ගැන. එතකොට අපිට මේක භෞතික විද්‍යාවට අදාළ වෙන්නේ මෙන්න මේ පදාර්ථයේ එක අවස්ථාවක ඉඳන් තවත් අවස්ථාවකට යද්දී රසායනික හැසිරීම නෙවෙයි භෞතිකව අපි කොච්චර තාප ප්‍රමාණයක් දෙන්න ඕනද නැත්නම් එයා කොච්චර තාප ප්‍රමාණයක් මේ අවස්ථාවෙන් අවස්ථාවට මාරු වෙද්දී පිට කරනවාද කියන සංසිද්ධින් තේරුම් අරගෙන ඒකට අපිට භෞතික රාශීන් අර්ථ දක්වගෙන අපිට গুপ্ত තාපය කියලා භෞතික රාශි දෙකක් තියෙනවා. විලේනීය විශිෂ්ට গুপ্ত තාපයයි වාෂ්පීකරණීය විශිෂ්ට গুপ্ত තාපයයි. මෙන්න මේ গুপ্ত තාපයන් අර්ථ දැක්වීම අරගත්තට පස්සේ පුතාට ඇත්තටම තියෙන්නේ විශේෂයෙන්ම අයිස් ජලයේ බවටත් ජලය හිමාලය බවටත් පත් කරද්දී නැත්නම් රිවර්ස් එකට යද්දී හිමාලය ජලය වෙලා ජලයේ අයිස් බවට පත් වෙන ඔන්න ඔය එක එක අවස්ථාවන් වලදී හුවමාරු වෙන තාපය පිළිබඳව
ප්‍රකාශන ගොඩනගමින් ගැටලු විසඳීමේ හැකියාව තමයි ඔබ මෙතෙන්දී හදා ගන්න ඕන වෙන්නේ. හරි. එතකොට එනම් අපි පදාර්ථයේ තාප මිතියේදී කතා කරා එක සංකල්පයක්. එයා ගබඩා කරගෙන තාප ප්‍රමාණය විශිෂ්ට තාප පදාර්ථය සුරින් ගණනය කරන එක. එතනදී අපි අවස්ථා විපර්යාසයක් ගැන හිතුවේ නැහැ. එතනදී අපි කතා කරලා තියෙන ඝන පදාර්ථයේ ඝන අවස්ථාවේ මිද්දී එයා ලබා ගන්න තාප ප්‍රමාණය තමයි MCT ට එකකින් දීලා තියෙන්නේ. ද්‍රවයක් නම් ඒ අවස්ථා විපර්යාසයට නැහැ. ද්‍රවයක් විදියට මිද්දී ලබා ගන්න තාප ප්‍රමාණය ගැනයි නැත්නම් පිට කරන තාපය ගැනයි හිතුවේ. ඒතර මෙතනදී අපි එහෙම නෙවෙයි වගේ කලාප දෙක අතර මාරු වෙද්දී සිදුවන තාප අවශෝෂණය හෝ විමෝචනය ගැන හිතන්න යන්නේ. හරි, එහෙනම් අපි මෙතනදී පරීක්ෂණාත්මකව ලබා ගන්න පුළුවන් පොඩි පස්තර කිහිපයක් තියෙනවා. එක පස්තරයක් තියෙනවා අවස්ථා විපර්යාස වක්‍රයේ ඉදිරියට අපි හඳුන්වනවා. ඒ පස්තරයත් එක්ක තමයි අපි මේ පදාර්ථයේ හැසිරීම තේරුම් ගන්න වෙන්නේ. ඒ නිසා අපි මුලින්ම මේ පස්තරය ගැන පොඩ්ඩක් කතා කරන්න යනවා. හරි දරුවනේ. එතකොට මේ වගේ කැලරිමීටරයක් ඇතුලේ මොනවා හරි ද්‍රව්‍යයක් දාලා ඒක කාම උෂ්ණත්වයේදී ඝන හරි ද්‍රව හරි වෙන්න පුළුවන්. කොහොම හරි කාම උෂ්ණත්වයට වඩා අඩු උෂ්ණත්වයකදී හරි කමන්නේ. මේක එතනටපත් කරලා ඔයා කොහේ හරි අඩු උෂ්ණත්වයක ඉඳන් හරි කමන්නේ. ඝන අවස්ථාවේ ඉඳගෙන මෙයාව රත් කරගෙන යනවා. උදාහරණයක් මේක කාම උෂ්ණත්වයේදී නම් පරීක්ෂණය පටන් ගත්තේ වඩා ධන උෂ්ණත්වයකින් මේ පස්තර අඳින්න පුළුවන්. නමුත් ඕක දැන් අයිස් වගේ එකක් වගේ ගත්තොත් ඔයාලට මේක මේ පැත්තෙන් ඉඳන් එන්න හැකියි. රින පැත්තෙන් ඉඳගෙන. හරි, එතකොට මම ඔබට මේ වැඩේ තේරුම් කරවන්න ඕන නිසා මේක දැනට ධන පැත්තෙන් ඉඳන් අදිනවා. එතකොට මෙහෙම අපිට දකින්න පුළුවන් කාලයත් එක්ක මෙන්න මේ පදාර්ථයේ උෂ්ණත්ව විචලනය ප්‍රස්ථාරිකව ඇන්දොප්පුතේ මුලින්ම මෙයා ඉන්නේ ඝන විදිහට නම් ඝන අවස්ථාව දිගටම උෂ්ණත්වය වැඩි කර ගන්නවා. ඒ කියන්නේ රත් වෙනවා. පටන් ගද්දි මෙතන මොකක් හරි උෂ්ණත්වයකින් නම් ඔක වෙනවා. එතකොට යම් අවස්ථාවකදී අපිට දකින්න පුළුවන් මේ උෂ්ණත්වය වැඩි වෙමින් කාලයත් එක්ක ඔබට මුලින්ම ආවේ පාඨාංක උෂ්ණත්වය වැඩි වෙනවා. පස්සේ අපි හිතමු මේක විනාඩියට ගත්තා කියලා. එතකොට පස්සේ ඔබට පේනවා මේක උෂ්ණත්වය වෙනස් කරගන්නේ නැහැ පදාර්ථය. අන්න ඒ වෙලාවේ ඔබ බැලුවොත් ඔබට දකින්න පුළුවන් බඳුන තුල ඝන අවස්ථාවයි ද්‍රව අවස්ථාවයි දෙකම. ඔබ දැකලා ඇතිනේ වතුර වීදුරුවක අයිස් කැට දාලා තියෙද්දි ඒක අයිසුත් තියෙනවා වතුරත් තියෙනවා. වගේ ඝන අවස්ථාවක් තියෙනවා ද්‍රව අවස්ථාවක් තියෙනවා. ඔන්න ඔය අවස්ථාව යම් කාලයක් පැවතිලා ආයේ මේ පද්ධතියේ උෂ්ණත්වය වැඩි වෙන්න පටන් ගන්නවා. එතකොට ඔබට දකින්න පුළුවන් මේක තුල දැන් ද්‍රව විතරයි තියෙන්නේ. ඔහොම ගිහින් ඔයාට ආයේ මේක දකින්න පුළුවන් උෂ්ණත්වය නියත කරගන්න. පදාර්ථයේ උෂ්ණත්වය ආයේ නියත වෙනවා. අන්න ඒ වෙලාවට ඔයාට බලන්න පුළුවන් පුතා මේ පදාර්ථය වාෂ්ප වෙමින් ඉන්නවා. ඒ කියන්නේ ඔයාට මේක ඇතුලේ දකින්න පුළුවන් ද්‍රව ධන වාෂ්ප උතන කියන්නේ වායු. එතනින් පස්සෙත් සම්පූර්ණම වායුව නැත්නම් වාෂ්පය හැදුනට පස්සේ වාෂ්ප කලාපයත් ඔයාට රත් වෙනවා පෙන්වන්න පුළුවන්. එතකොට මෙතනදී ඔයාගේ ඝන ද්‍රව වෙන උෂ්ණත්වය මේ නියතෝ තියෙන උෂ්ණත්වය අපි නම් කරනවා ද්‍රවාංකය කියලා. මේක ද්‍රවාංකය. එතකොට මේ ද්‍රවාංකයේදී තමයි ඝන ද්‍රව වීම හේවත් විලයනය වෙන්නේ. ඊට පස්සේ පුතාගේ තව නියත උෂ්ණත්වයක් කියනවා ද්‍රව වාෂ්ප වෙන්න පටන් ගන්න. ඒකනේ මේකේ ද්‍රවයයි වාෂ්පය දෙකම තියෙන්නේ. ඒතකොට සම්පූර්ණම මෙතනදී තියෙන්නේ ද්‍රවය. මෙතන තියෙන්නේ ද්‍රව. මෙතනදී ඔක සම්පූර්ණ වාෂ්ප වෙනවා. එහෙනම් මැද තියෙන්නේ ද්‍රවයි වාෂ්පයි දෙකම. මෙතනත් එහෙමයි. මෙතන සම්පූර්ණ මේ කෙළවරේදී තියෙන්නේ ද්‍රව. නමුත් මේ කෙළවරේදී තියෙන පදාර්ථය සම්පූර්ණ ඝන විදිහට. අතරමැද ඝනයි ද්‍රවයි දෙකම තියෙනවා. එහෙනම් ද්‍රව
වාෂ්ප වෙමින් පවතින අවස්ථාව අපි දන්නවා වාෂ්පීකරණය කියන ක්‍රියාවලිය වෙන වෙලාව. මෙහෙම වෙන උෂ්ණත්වයට මෙතනින් පස්සේ අපි නමක් දෙනවා ද්‍රවයේ තාපාංකය කියලා. තාපාංක කියලා කියනවා. එහෙනම් ඔයාට පැහැදිලි පදාර්ථයක් වැදගත්ම කතාව මොකද්ද? අවස්ථා විපර්යාසයට ලක් වෙද්දී එයාගේ උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැතිව තියෙනවා. එහෙනම් මේ පස්තරෙන් අපි ඉගෙන ගන්නේ ඔය දේ විතරමයි මේ වෙලාවේදී. මොකද්ද? පරීක්ෂණාත්මක ලබා ගන්නවා පදාර්ථයක කාලයත් එක්ක උෂ්ණත්ව විචලනය අන්න අවස්ථා විපර්යාසයන් හරහා පදාර්ථය රත් කරගෙන ගියොත් පුතේ ඒක ගොඩාක් දීර්ඝ කාලයක් රත් කරගෙන යනවා. ඒතකොට අයිස් ටිකක් දාලා අයිස් ටික දිය වුණාට පස්සේ නේද දිය වෙනකන් දිය වුණාට පස්සේ ජලය ඊට පස්සේ හිමාලය හැදෙනකන් හිමාලය සම්පූර්ණ හිමාලය වෙනකන් ඒ වගේ ගොඩාක් වෙලා ඔය තාපෙදී ඉන්නවා. මේ වගේ වට පුළුවන් හීටර් එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරන්න. හරි? ඒතකොට මෙවැනි අවස්ථාවකදී ඔබට දකින්න පුළුවන් අවස්ථා විපර්යාසයන් වන වෙලාවේදී පද්ධතිවල උෂ්ණත්වයන් වෙනස් වෙන්නේ නැතුව ඉන්නවා. ඒතකොට මේ වෙනස් වෙන්නේ නැති උෂ්ණත්ව වලට මෙතනින් පස්සේ ඝන ද්‍රව වෙන උෂ්ණත්වයේ ද්‍රවාංකයත් ද්‍රව වාෂ්ප වෙන අවස්ථාවේ තියෙන උෂ්ණත්වයේ තාපාංකයත් කියලා කියනවා. හරිද? එහෙනම් අපි ওই ටික පොඩ්ඩක් සටහන් කරගමු. පුතාලා මුලින්ම රූපයත් එක්ක පස්තරය සම්පූර්ණ කරගන්න. රූපයත් එක්ක පස්තරය සම්පූර්ණ කරගන්න. හරි. ඒකේ පළවෙනි පොයින්ට් එක මම යටින් දීලා තියෙනවා. රූපේ පෙන්වන පරිදි කුඩා ඝනද්‍රව්‍ය කැබිලුවට තාපය ලබා දී කාලය ඉදිරියේ උෂ්ණත්වයේ ප්‍රස්ථාර ගලවිට පෙන්වා ඇති ආකාරයේ ප්‍රස්ථාරයක් ලැබේ. හරිද? හරි. ඒකේ ගන්න දෙවෙනි පොයින්ට් එක පදාර්ථය අවස්ථා විපර්යාසයට ලක්වන කාල සීමාවන් වලදී එහි උෂ්ණත්වය නියතව පවතින බව ප්‍රස්ථාරයට අනුව පැහැදිලි වේ. ඒ උෂ්ණත්වය නියතව පවතින බව ප්‍රස්ථාරයට අනුව පැහැදිලි වේ. තුන්වෙනි පොයින්ට් එක ලියන්න. මෙහි ඝන ඉරක් ද්‍රව දෙපැත්තටම ඊතලයේ හදත් ගවන්නේ වන උෂ්ණත්වයේ ද්‍රවාංකයේ ලෙසත් ද්‍රව වාෂ්ප වන අචල උෂ්ණත්වය අර්ගත අචල ඉදුවන හොඳයි වන අචල උෂ්ණත්වය තාපාංක ලෙසත් හඳුන්වයි. හරි. එහෙනම් පුතාලගේ මම විශ්වාස කරනවා ද්‍රවාංකයේ තාපාංකය කියන වචන දෙකත් වගේ කරලියට එනවා. අවස්ථා විපර්යාස වක්‍රෙත් තේරුම් ගන්නවා සහ වැදගත්ම දේ තමයි අවස්ථා විපර්යාස ලක් වෙදී උෂ්ණත්වය අචලව තියෙනවා ඔබ දැකීම. පැහැදිලි පුතේ? හරි. එහෙනම් මේකත් එක්ක අපි තව චුට්ටක් ඉස්සරහට යන්න තියෙනවා. අපි ඒ ටික බොහොම නෝට් එකත් එක්ක ගිහින් බලාගමු. හරි. දැන් කියනවා විශිෂ්ට গুপ্ত තාපය. හරි. එතකොට මෙතනදී විශිෂ්ට গুপ্ত තාපයක් කියන්නේ පුතේ දැන් අපි පදාර්ථයකට තාපය දෙද්දී ඒ පදාර්ථයට දුන්නු තාපය නිසා එයාගේ උෂ්ණත්වය වෙනස් වුණානේ. වැඩි වුණානේ. එතකොට කියන්නේ අවුරුදු ගානකට ඈත අතීතයේ හිටිය මිනිස්සු තේරුම් ගත්තා පදාර්ථයට තාප ශක්තිය දෙද්දී ආ රත් වෙනවා. නමුත් මෙන්න මේ අවස්ථාවේදී ඒ කියන්නේ අවස්ථා විපර්යාස ලක් වෙද්දී පදාර්ථය රත්ුනේ නැහැ. කියන්නේ යාට දුන්නු තාපේ දෙන්න උනා. ඒතර එයා හැබැයි උෂ්ණත්වය වෙනස් කරගන්නේ නැහැ. ඒකත් එයා දකිනවා. නමුත් එයාට ඒ වෙලාවේ මේක පැහැදිලි කරගන්න බෑ මේ තාපෙට මොකද වෙන්නේ. එයාට ඒ වෙලාවේ අදහසක් නැහැ ඝන ද්‍රව කරන්න ශක්තියක් අවශ්‍යයි කියලා. ඒතර ඝන ද්‍රව කරන්න අවශ්‍ය ශක්තිය අවශ්‍ය නම් ඒකට ඒ ශක්තිය කොහොමද වැය වෙන්නේ? මොකද්ද කරන්නේ? දැන් ඔයා දන්නවා ඝන අවස්ථාවේ අණු ස්තරය ගොඩක් ළඟින් ඉන්නේ ද්‍රව අවස්ථාවේ අණු ස්තරය ඈත් වෙනවා. ඒතකොට මේ අණු ස්තරය අතර ඈත් කරන්න අපි දන්නවා අණු දෙකක් අතර ඈත් කරද්දී කියන්නේ අදින්න අපිට රබර් පටියක් වුණත් අදින්න අපිට ශක්තියක් අවශ්‍යයි.
එහෙනම් අපිට මේ වැය වෙන්නේ ඝන අවස්ථාවේ ඉඳන් ද්‍රව අවස්ථාවට අණු ස්තරය ඈත් කරද්දී ඒකට අවශ්‍ය ශක්තිය තමයි මේ වැඩේ කරන්න අවශ්‍ය කාර්ය කරන්න අවශ්‍ය ශක්තිය තමයි අපි ඇත්තටම මේලා දෙන්න ඕන. එතකොට මේ වෙලාවේ යාගේ උෂ්ණත්වය වැඩි වීම පැත්තකින් තියලා අණු අතර ඈත් වීම පමණක් වෙමින් සිදු වෙනවා. ඒකයි වෙන්නේ. නමුත් ඒ කාලේ මේක පැහැදිලි කරගන්න බෑ. ඒක නිසා මිනිස්සු හිතුවා මෙන්න මේ අවස්ථා විපර්යාසයට ලක් වෙන වෙලාවේ පදාර්ථයට දෙන තාපය පදාර්ථය තුල හැඟවිලා යනවා. ඒකට වෙච්ච දෙයක් නැතුව යනවා. මොකද හරි ඒක ගබඩා කරගන්න ඕන නම් ඒගොල්ලෝ දකින්න ඒක උෂ්ණත්වයක් විතර. දැන් ඔයාලට ඒක උෂ්ණත්වයක් විතර යාට පෙවුන්නේ නැහැ. ඒ උෂ්ණත්ව වෙනස් වීමක් වෙන්නේ නැති නිසා. එහෙනම් මේ පදාර්ථය තුලේ සැඟවිලා යන තාපය ඒගොල්ලෝ නම් කරනවා গুপ্ত තාපයක් කියලා. গুপ্তයි කියන වචනේ තුල තියෙන්නේ සැඟවිලා යන අදහස. දැන් අපි ගුහාවක් තියෙනවා. ගුහාවේ නේද ඇතුල් වෙන මිනිස්සු ගුහාවෙන් එළියට එනවා. වෙන එක දොරටුවකින් ඇතුල්ලා අනිත් දොරටුවෙන් එළියට එනවා. මෙතන මේ ගුහාවේ කිසිම නේද මිනිස්සු සැඟවෙන්නේ නැහැ, මිනිස්සු නැති වෙන්නේ නැහැ. ඒකින්ද කිසි গুপ্ত භාවයක් නැහැ. කටකතා පැතිරෙන්නේ නැහැ මේ ගුහාව සම්බන්ධව. හැබැයි ගුහාවක් තියෙනවා යන එකේ කාය එළියට එන්නේ නැහැ. යන එකේ කාය එළියට එන්නේ නැහැ. පස්සේ යන්න එකෙක්වත් නැතුව යනවා. බය වෙනවා. කටකතා පැතිරෙනවා. මොන නමින්ද පැතිරෙන්නේ? ඒක මහ গুপ্ত තැනක්, භයානක තැනක්. ඒ গুপ্ত වචනේ ඉන්නේ එහෙම. මිනිස්සුන්ට වෙච්ච දෙයක් නැතුව යනවා. හරි. එතකොට ඒ තමයි ජන විහාරේ එන වචනේ. හරි. එතකොට එහෙනම් අපි গুপ্তතාපය කියන්නේ එනම් ඒ කාලේ පදාර්ථ තුලේ නේද අවස්ථා විපර්යාසයට අවශ්‍යතාවය දුන්නාට පස්සේ ඒක පදාර්ථය තුල සැඟවිලා ගියා කියන අදහසින් මිනිසු දාපු නම. මෙන්න මේ গুপ্তතාපයේ පුතාට පේන අවස්ථා දෙකක් සඳහා කියන්න පුළුවන්. එකක් තමයි ඝන ද්‍රව විද්දි গুপ্তතාපයක් තියෙනවා. ඒ නම ඒ গুপ্তතාපේ නම විලයනී গুপ্তතාපය. කියන්නේ ඝන ද්‍රව වීමට කියනවා විලයනී කියලා. ඉතින් ඒක අපි গুপ্তතාපේ නම් කරනවා විලයනී গুপ্তතාපය. එතකොට ඔය গুপ্তතාප අර්ථ දක්වනවා පදාර්ථයේ කිලෝග්‍රෑම් එකක් ගැන හිතලා. ඒ කියන්නේ පුතාට ඝන අවස්ථාවේ තියෙන කිලෝග්‍රෑම් එකක් ද්‍රවයක් බවට පත් කරන්න සම්පූර්ණ ද්‍රව කරන්න අවශ්‍ය තාප ප්‍රමාණය ගැන කතා කරනවා. ඒතර කිලෝග්‍රෑම් එකක් ගැන හිතලා කතා කරොත් අපි ඒකට කියනවා විශිෂ්ට গুপ্ত තාපයක් කියලා. ඒතර කිලෝග්‍රෑම් එකක් ගැන හිතලා කිව්වොත් ඒක විශිෂ්ට වෙනවා. ඒතර එහෙනම් গুপ্ত තාපය කියන්නේ තාපය හැඟුණා කියන අදහසින්. ඒක එතකොට අවස්ථා දෙකක් තියෙනවා විලයනය සහ වාෂ්පීකරණය කියලා. එහෙනම් විලයනය গুপ্ত තාපය වාෂ්පීකරණයේ গুপ্ত තාපය. එතකොට මේක කිලෝග්‍රෑම් එකක් සලකලා කිව්වොත් කිලෝග්‍රෑම් එකක් කියන වචෙන් තුල විශිෂ්ට කියන අපි වචනේ දාන්න ඕන. කිලෝග්‍රෑම් එකක් කියන එක පෙන්නන්නේ විශිෂ්ට කියන එක. හරි. එතකොට දැන් අපිට මතකයි තාප ධාරිතාව විශිෂ්ට තාප ධාරිතාව. තාප ධාරිතාව දෙබුළු වස්තුවම රත් කිරීම ගැන කතා කරේ. විශිෂ්ට තාප ධාරිතාව කියන වචනේ ආපු ගමන් එතන අපි ස්පෙસિෆයි කරා විශේෂ කරගත්තා. කොච්චරද කිලෝග්‍රෑම් එකක්. එහෙනම් මෙතනත් කිලෝග්‍රෑම් එකක් සලකලා গুপ্ত තාපය විලයනය සහ වාෂ්පීකරණයට දැක්වුවොත් අපි විලයනය සඳහා අර්ථ දක්වන গুপ্ত තාපයට කියනවා විලයනයේ විශිෂ්ට গুপ্ত තාපය. වාෂ්පීකරණයේදී කිලෝග්‍රෑම් එකක් සලකලා අර්ථ දැක්වුවොත් වාෂ්පීකරණයේ විශිෂ්ට গুপ্ত තාපය කියලා කියනවා. එහෙනම් අපි දැන් පරීක්ෂණාත්මකව එක එක පදාර්ථයන් සඳහා මේ গুপ্ত තාපයන් හොයලා තියෙනවා. ඒ කියන්නේ අයිස් කිලෝග්‍රෑම් එකක් සම්පූර්ණයෙන් ජලය බවට පත් කරන්න අවශ්‍ය තාප ප්‍රමාණය හොයා ගන්නවා. ඒතොර ඒක අයිස් වල විලයනයේ විශිෂ්ට গুপ্ত තාපය වෙනවා. ජලය කිලෝග්‍රෑම් එකක්. හැබැයි මත තියාගන්න මේ গুপ্ত තාපය කතා කරන්නේ දැන් විලයනීය අවස්ථාවේදී දැන් අයිස් මේ වගේ ඍණ පැත්තක තියෙන්න බෑ. අයිස් හරියට මෙතනට ආවට පස්සේ තමයි එයා දිය වෙන්න පටන් ගන්න. එහෙනම් ඔයා මෙන්න මේ සීමාව ගැන හිතලා විතරයි গুপ্ত තාප අර්ථ දක්වන්න. උතර මත තියාගන්න. එහෙනම් ඒතර පටන් ගද්දි ඝන අවස්ථාවේ ඉන්නේ ද්‍රවාංකේ. ඊට පස්සේ ද්‍රවයත් යවන්න ඕන ද්‍රවාංකෙට. එහෙනම් අර්ථ දක්වලා තියෙන්නේ ඒ විදිහට උෂ්ණත්වයකුත් එක්ක. මෙතනත් මේ බලන්න මෙයා වාෂ්ප කරද්දි මේ පැත්තේ ඉඳන් රත් කරලා වාෂ්ප කරන්නත් පුළුවන්. මට මෙතන ඉඳන් ඒ කියන්නේ තාපාංකින ද්‍රවයක් තාපාංකින තියෙන වාෂ්පය බවට පත් කරන්නත් පුළුවන්. ඒතර ඔයගේ গুপ্ত තාපයේ ඉන්නේ හැමතිස්සෙම තාපාංකයනේ. තාපාංකින ද්‍රවය තාපාංකින වාෂ්පය කරන්නයි ඕන. එහෙනම් ඒක අපි විශේෂයෙන් උෂ්ණත්වයත් එක්ක කියන්න ඕන. එහෙම විශේෂ අත්දැකීම් තියෙනවා අපි ඒක යටින් කතා කරමු. එතකොට ඒ විදිහට අපිට මොනවාරි පදාර්ථයකට දැන් උදාහරණයක් ජලය ආධාර සෙන්ටිග්‍රේඩ් 100 ජලය කිලෝග්‍රෑම් එකක් සෙන්ටිග්‍රේඩ් 100 හිමාලය බවට සම්පූර්ණයෙන් පත් කරන අවස්ථාව ප්‍රමාණයට කියනවා ජලයේ වාෂ්පීකරණ විශිෂ්ට গুপ্ত තාපය. දැන් අයිස් වලට කියනවා කියන්න ඕන අයිස් වල
අපි දන්නවා විලයනේ නැත්තම් මේ ඝන ද්‍රව වීම වෙන්නේ සෙන්ටිග්‍රේඩ් බිඳුවේනේ. යගේ ද්‍රවාංකය සෙන්ටිග්‍රේඩ් බිඳුවයි. නැත්නම් සෙන්ටිග්‍රේඩ් බිඳුවේ ඉන්න අයිස් කිලෝග්‍රෑම් එකක් සෙන්ටිග්‍රේඩ් බිඳුවේ ජලයේ බවට පත් කරන්න. හරි. ඒක හොඳ මතක තියාගන්න සෙන්ටිග්‍රේඩ් බිඳුව අයිසුත් තියෙන්න පුළුවන්. බිඳුවේ ජලයේ තියෙන්නත් පුළුවන්. මේ තැන් දෙක තියෙන්න පුළුවන්. C ජලයේ තියෙන්නත් පුළුවන්. C හිමාලයේ තියෙන්නත් පුළුවන්. හරි. එතකොට ඔබට කවදාවත් හොඳට තේරුම් ගන්න ඕන කාරණා තමයි මේ කිසිම වෙලාවක පුතාලට ඝන අවස්ථාව ද්‍රවාංකයට වඩා රත් කරන්න බෑ. මේ ඝන අවස්ථාවේ ද්‍රවාංකයේ ඉක්මවා යෑම රත් වීමක් නෑ. ඒතර ඝන අවස්ථාවට ඉන්න පුළුවන් ද්‍රවාංකයේ හෝ ඊට වඩා පහළ උෂ්ණත්වවල ඉන්න පුළුවන්. ද්‍රව අවස්ථාවට ද්‍රවාංකයට වඩා අඩු උෂ්ණත්වවල ඉන්න බෑ. ඒ අඩු උෂ්ණත්වය අඩු කරන්න ගියොත් එයා තාපය පිට කරලා වෙන්නේ ඝන වෙන එක විතරයි. හැබැයි ද්‍රව වලට ද්‍රවාංකයට වඩා වැඩි උෂ්ණත්වවල ඉන්න පුළුවන්. පැහැදිලිද? එහෙනම් ද්‍රවයකට තියෙන්න පුළුවන් උෂ්ණත්ව පරාසය වෙන්නේ ද්‍රවාංකයේ ඉඳන් තාපාංකය දක්වා උෂ්ණත්වය. ඒතකොට ද්‍රවාංකයට වඩා වැඩි පැත්තේ තමයි ද්‍රවාංකය හෝ ඊට වඩා වැඩි පැත්තේ ඉන්න පුළුවන් ද්‍රව විදියට. ඒ වගේම තමයි ද්‍රවයකට තාපාංකයේ ඉන්න පුළුවන් ඊට වඩා වැඩි උෂ්ණත්වවල ඉන්න බෑ. තාපයට වඩා අඩු උෂ්ණත්වවල ඉන්න පුළුවන්. වාෂ්පයකට තාපාංකයේ ඉන්න පුළුවන් හෝ ඊට වඩා වැඩි උෂ්ණත්වයකට යන්න පුළුවන්. නමුත් එයාට කවදාවත් තාපාංකයට වඩා අඩු උෂ්ණත්වවලට ඉන්න බෑ. පැහැදිලිද නීතින්? හරි. එහෙනම් එහෙම රීතින් කිහිපෙකුත් තියෙනවා. ඔබට මේ පස්තරන උපේනවා. ඝන ද්‍රව්‍ය කවදාවත් එයාගේ ද්‍රවාංකය ඉක්මවා රත් කරන්න බෑ. ද්‍රවය එයාගේ තාපාංකය ඉක්මවා රත් කරන්න බෑ. සිසිල් වීම ගැන කතා කරොත් වාෂ්පයට එයාගේ තාපාංකයට වඩා අඩුවෙන් සිසිල් වෙන්න බෑ. ද්‍රවයට එයාගේ ද්‍රවාංකයට වඩා අඩුවෙන් සිසිල් වෙන්න බෑ. පැහැදිලි? මේකේ පොඩි ට්‍රික්ස් ටිකක් තියෙනවා. ඒ ටිකත් ඔළුවේ තියන් ඉන්න ඕන. හරි. කොහොම හරි දැන් ඔබට මේ කාරණා ටිකත් එක්ක පැහැදිලි වෙනවා අවසානට මේ කිව්ව ගුප්ත තාපය. පුතට අවස්ථා දෙකක් තියෙනවා. එකක් විලේනී විශිෂ්ට ගුප්ත තාපය, අනිත් එක වාෂ්පික විශිෂ්ට ගුප්ත තාපය. ඒතර මේ වගේ අර්ධදැකීම් ටික දෙන්න තමයි දැන් මම මේ වටපිටාව සූදානම් කරේ. හරි. එහෙනම් පුතාලා නෝට් එක සම්පූර්ණ කරගන්න ලියන්න ගොඩක් දේවල් නැහැ. නිකන් බලාගෙන ඉන්න. විශිෂ්ට ගුප්ත තාපය පස්වෙනි පිටුව මම කියනවා කාමර උෂ්ණත්වයේ ඇති ඝන ද්‍රව්‍ය කැබිලි ක්ෂමතාව PU තාපන තංගරයක් ආධාරයෙන් තාපය ලබා දෙමින් අවස්ථාව විපර්යාස ලක්වන අවස්ථාවක් සලකමු. හරි. කියන්නේ ඔය ඉහත අවස්ථාව ගැන කියන්නේ මේ තාම. අවස්ථාව විපර්යාස ලක්වන සීමාව තුළදී පදාර්ථයේ උෂ්ණත්වයේ වෙනස් වීමක් සිදු නොවන බැවින්. ඔබ දැක්ක අවස්ථාව විපර්යාසදී උෂ්ණත්ව වෙනස් වීමක් උන්නේ නැහැ. ඒකයි කියන්නේ අවස්ථාව විපර්යාසයේ ලක්වන සීමාව තුළදී පදාර්ථයේ උෂ්ණත්වයේ වෙනස් වීමක් සිදු නොවන බැවින් අවස්ථා විපර්යාසයන් හිදී පදාර්ථය ලබා ගන්නා තාපය වස්තු තුල සැඟවේයයි සලකා. වස්තු තුල සැඟවේයයි සලකා. එම තාපයට ගුප්ත තාපයක් යයි කියනු ලැබේ. හරි. එහෙනම් ගුප්ත තාපය කිව්වේ ඇයි කියන එකයි දැන් ඔය කියලා තියෙන්නේ. පුතාලා මම මේක පැහැදිලිව ඉවරයි. හරි. ඊට පස්සේ මම කියනවා ගුප්ත තාපේ ප්‍රධාන ආකාර දෙකකි ගණ්ඩ 1 විලයනී විශිෂ්ට ගුප්ත තාපයේ වරහන් ඇතුළේ සිම්පල් L කියලා දාගන්න. විලයනී විශිෂ්ට ගුප්ත තාපය. හරි. විලයනී විශිෂ්ට ගුප්ත තාපය අපි ලියද්දි කෙටි කර ගන්නවා. විලයනී විශිෂ්ට ගුප්ත තාපය VV ගූතා. හරි. මේ අංකණය කරන්නේ සිම්පල් L ගෙන්. ඊට පස්සේ අංක 2 දාන්න වාෂ්පීකරණී විශිෂ්ට ගුප්ත තාපය වාවිගූතා වාවිගූතා. හරි. එතකොට ඒක කැපිටල් එකකින් අංකණය කරනවා. සාමාන්‍යයෙන් මේ අංකණයටත් හේතුවක් තියෙනවා පුතේ. ගුප්ත තාප වලට කියන්නේ ලේටන්ට් හීට් එකක් කියලා කියන්නේ. හරි. එතකොට විලයනයේදී ගුප්ත තාපයේ ඕනම පදාර්ථයක වාෂ්පීකරණයට වඩා අඩුයි. ඒක නිසා තමයි මෙන්න මේ කාලයට වඩා ඔබ මේ පස්තර අදිද්දි මෙන්න මේ සීමාවේ දිගට වඩා මේ සීමාවේ දිග අනිවාර්යෙන් වැඩි වෙන්න අදින්න ඕන. ඒ කියන්නේ වාට අයිස් කිලෝග්‍රෑම් එකක් ජලය බවට පත් කරන්න අවශ්‍යතා ප්‍රමාණයට වඩා ජලය කිලෝග්‍රෑම් එකක් සම්පූර්ණයෙන්ම හිමාලය කරන්න අවශ්‍යතා ප්‍රමාණය වැඩි. ඒක සාමාන්‍යයෙන් හොඳට මතක තියාගන්න ඔයාගේ කැපිටල් L සිම්පල් L ට වඩා වැඩි. මේ අපි පස්සේ කියනවා දැන්ට ඒක නිසා කලබල වෙන්න ඕනේ නැහැ. ඒකත් එක තමයි මේ අංකණයත් එන්නේ. එතකොට අඩු එක සිම්පල් ගෙන් ලකුණු කරලා තියෙනවා. ලේටන්ට් හීට් කියන්නේ වැඩි එක කැපිටල් එකකින් අංකණය කරලා තියෙනවා. ඒවත් චුට්ටක් ඔළුවේ තියාගන්න. මොකද මේ අංකණය ඇතුළෙත් ඔබට ඔය විදිහට මතක තියාගත්තාම විභාගෙදී අමතක වෙද්දුවොත් මොනවා හරි දෙයක් මතක් කරලා ඇදලා ගන්න පුළුවන්. මෙන්න මේ කියන සියුම් concept විදිහට මේක නිකන් කොහේ හරි මතකේ හඳවගෙන ඉන්න. හරි. එහෙනම් පුතාලගේ මේ වෙද්දී ගුප්ත තාප දෙක ගැන හඳුන්වලා දීලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේ ගුප්ත තාපයන් වෙන වෙනම අර්ථ දක්වා ගන්නයි.
Thank you.